ඒක Wi-Fi ඉල්ලපු කට්ටියට Wi-Fi දෙනවා. ඒ වගේම සමහර කට්ටිය Wi-Fi නෑ නේ ගෙදර හැමෝම වගේ. ඒ නිසා SIM camera අපිට තියෙනවා. මේ ලංකාවටම අඩුම ප්‍රයිස් එකට දෙන්නේ අපි iTech brand එකේ. ක්වොලිටි කොහොමද? ක්වොලිටි එක නම් සුපිරි. CCTV විතරක් නෙමෙයි. මෙයාලගේ ස්මාර්ට් සිකියුරිටි සිස්ටම් උත් තියෙනවා. ඒ ගැනත් කියමු. ඔයාලට ඕන කැමරාව මේ පේජ් එකේ තියෙනවා නම් අනිවාර්යෙන් අපි නම්බර්ස් දානවා. ඒ නම්බර් එකට කෝල් කරලා දවසක් ඇතුළත ඔයාගේ ළඟට මේ කැමරාව ගෙන්න ගන්න පුළුවන්. ඔන්න ඒ විතරක් නෙමෙයි මිනි කැමරාසුත් මෙයාලගෙන් මිලදී ගන්න පුළුවන්. මේ ගැන පොඩ්ඩක් කියමු. වෙනද වගේම අදත් රෝම් විත් රූපා YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අපි හිතුවා අද ඔයාලට තවත් වැදගත් මාතෘකාවක් ගැන වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා. ඔයාගේ නිවසේ ඔෆිස් එකේ ආරක්ෂාව සම්බන්ධයෙන් ඔයා වග වෙන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙනවා. මොකද අපි අද ඇවිල්ලා ඉන්නේ CCTV සම්බන්ධ වීඩියෝ එකක් අරගෙන. ඇත්තටම කිව්වොත් CCTV විතරක් නෙමෙයි, මෙතනට ආවොත් එහෙම ඔයාගේ ගෙදරට ඔෆිස් එකට අවශ්‍ය කරන සිකියුරිටි සිස්ටම් ඒ සියල්ලක් සම්බන්ධව අපි කතා කරනවා. අපි අද ඉන්නේ ලංකාවේ නම ගිය CCTV ආයතනයක. ඇත්තටම කිව්වොත් එහෙම අපි මීට කලින් මේ සම්බන්ධ වීඩියෝ එකක් ගෙනාවා මීට අවුරුදු දෙකකට විතර කලින්. අපි හිතුවා මෙයාලගේ අලුත් අප්ඩේට්ස් ටිකක් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මෙයාලගේ ලොකේෂන් එක අලුත් වෙලා තියෙනවා. ඒක හින්දා අපි අද ආවා පානදුරට. පානදුර අපි අද ඉන්නේ කෝවිල පාරේ තියෙන ටෙක්පෑල් CCTV මෙයාලගේ අලුත්ම ෂෝරූම් එකේ. මෙතනට ආවොත් එහෙම ඔයාලට අවශ්‍ය කරන කැමරා සිස්ටම් එක, සිකියුරිටි සිස්ටම් එක මේ ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. මෙයාලගේ තව බ්‍රාන්චස් දෙකක් තියෙනවා. පිටකොටුව, කොට්ටාව. ඒ ෂෝරූම් වලට ගියත් ඔයාලට මේ අයිටම්ස් මේ මිල ගණන් වලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඒ විතරක් නෙමෙයි. ඔයාලට තව වාසියකුත් තියෙනවා. රෝම් විත් පුබ්බා YouTube channel එක, TikTok, Facebook video එක බලන ඉන්න කට්ටිය අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලා කිව්වොත් එහෙම මේ වීඩියෝ එක බලලා ආවා කියලා. අනිවාර්යෙන් ඔයාලට 5%ක ස්පෙෂල් ඩිස්කවුන්ට් එකකුත් දෙන්න මෙයාලා තීරණය කරලා තියෙනවා. ඒ ඩිස්කවුන්ට් එක ඔයාලට හම්බෙන්නේ ඔක්තෝබර් මාසේ අග වෙනකන්. මේ වෙලාවේ ඉන්නවා ටෙක්පෑල් CCTV මේ ආයතනයේ සහෝදරයෙක්. අපි වැඩි විස්තර අහලා බලමු. ස්ටෝර් එකට ආවොත් එහෙම මිලදී ගන්න පුළුවන් මොන වගේ අයිටම්ස්ද? 4G cameras තියෙනවා, Wi-Fi cameras තියෙනවා, ඒ වගේම සෝලර් කැමරාස් තියෙනවා. ඊට අමතරව ඇලාම් සිස්ටම්, ගරාජ් කන්ට්‍රෝලර්, ඒ වගේම GPS tracker, ඒ වගේම ඕන අයිටම්ස් අපිට ගාව තියෙනවා. ඒ වගේම අපි ඩිරෙක්ට් ඉම්පෝට්ස් කරන නිසා අපිට ලංකාවම අඩුම ප්‍රයිස් එකට ඒවා ඔක්කොම ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාලට මිලදී ගන්න පුළුවන් iTech brand එකේ කැමරාස් සහ අනිත් යුනිට්ස්. අපිට කියන්න iTech brand එක අනිත් කැමරාත් එක්ක වෙනස් වෙන්නේ කොහොමද? ඔව්, iTech brand එක ගත්තොත් සාමාන්‍ය ලංකාවටම අඩුම ප්‍රයිස් එකට දෙන්නේ අපි iTech brand එකේ. ක්වොලිටි එක කොහොමද? ක්වොලිටි එක නම් සුපිරි. හැම කියන්නේ නයිට් විෂන් තියෙනවා, ඒ වගේම two way audios තියෙනවා, සමහර මේ motion tracking තියෙනවා, හියුමන් ඩිටෙක්ෂන් තියෙනවා ඒ වගේ ඔප්ෂන් ගොඩක් තියෙනවා. වොරන්ටි එකක් හම්බ වෙනවද? ඔව්, 2 years වෙනකන් දෙන්න පුළුවන් නේ වොරන්ටි. ලංකාවේ මේ ප්‍රයිස් එකට 2 years warranty ගන්න පුළුවන්. පෙන් විතරයි, iTech එකෙන් විතරයි. ඔන්න මෙතන තියෙනවා ටෙක්පෑල් ලගේ CCTV camera Range එක වයර්ලස්. අපි මේ ගැන පොඩ්ඩක් කතා කරමු. අපිට කියන්නකෝ ඔයාලා කොහොමද පටන් ගන්නේ ස්ටාර්ටින්? මෙතන තියෙනවා ඉන්ඩෝර් අවුට්ඩෝර් කැමරා සිස්ටම්. මේ රේන්ජ් එක බලන්න පුළුවන්. මේක අලුත් එක ස්මාර්ට් ටැබ් එකේ වෙලා තියෙන Wi-Fi indoor dual cam එක. මේක ඔයාලට සාමාන්‍ය ඔෆිස් ටේබල් එකට වගේ යූස් කරන්න පුළුවන්. ඒ වගේම 360 රොටේෂන් කරලා බලන්නත් පුළුවන්. ඒ වගේම තියෙනවා බල්බ් හෝල්ඩර් එකට හයි කරලා පාවිච්චි කරමු සුපිරි කැමරා එකක් අපි ගෙනලා තියෙනවා. රුපියල් 1990ට. ඒ කියන්නේ ලංකාවේ අඩුම ප්‍රයිස් එකට අපි iTech brand එකට ගෙනලා තියෙනවා. බලන්න පුළුවන් බ්‍රෑන්ඩ් එක ගහලා තියෙන්නේ. 1990යි. 1990 රුපියල් 1990යි. තවත් අඩු වෙනවා. තවත් 5%ක ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඔන්න බෙස්ට්ම ප්‍රයිස් එකට ගන්න පුළුවන් ඔක්තෝබර් මාසයේ අග වෙනකන්. හරි. ඔව්, ඒ වගේම තියෙනවා අවුට්ඩෝර් පාවිච්චි කරපු කට්ටියට අවුට්ඩෝර් කැමරාස් තියෙනවා. ඩබල් තියෙනවා. ඒ වගේම රේන්ජ් ට්‍රිපල් තියෙනවා. ඩබල් බලන්න පුළුවන්. එකම කැමරාවේ ලෙන්ස් දෙක තියෙන එක. එතකොට එකම කැමරාවේ view දෙකක් බලන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි ආවොත් එහෙම රොටේෂන් තියෙනවා two way audio තියෙනවා. Motion. ඔව්, මෝෂන්. ඒ කියන්නේ කවුරු හරි එනවා කියන්නකෝ. ඒ මිනිහා ෆොටෝ එකක් ගහලා නොටිෆිකේෂන් විදියකට ෆෝන් එකට එවනවා. අනිත් එක ඇලාම් සිස්ටම් උත් වදිනවා. පොඩි ඇලාම් සවුන්ඩ් එකක් එනවා. ඒ වගේම වොයිස් ඔයාලට කතා කරන්නත් පුළුවන්. කැමරා තියෙන තැන ඉඳලා කතා කරන එක අහන්නත් පුළුවන්. ඒ වගේම ගොඩක් ඔප්ෂන් තියෙනවා. ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? ප්‍රයිස් එක නම් කොහොමද රුපියල් 6000 ගාන ඉඳලා තියෙනවා. මේක වෙන ගන්න පුළුවන් රුපියල් 6990 වගේ ගන්න පුළුවන්. 6990 ගන්න පුළුවන්. වොරන්ටිත් එක්ක, වොරන්ටිත් එක්ක. වොරන්ටිත් එක්ක 2 years warranty හම්බ වෙනවා. මේකත් මේකමද නැත්නම් වෙනස්ද ක්වොලිටි එක? ඒ නෑ, ක්වොලිටි නම් සේම් ක්වොලිටි තමයි යන්නේ. සමහර කට්ටිය අර ඉල්ලනවනේ. ෆීචර්ස් වැඩි. ඔව්, ෆීචර්ස් වැඩි. මෙතනත් කැමරා රේන්ජ් එකක් තියෙනවා. මේවත් වයර්ලස්ද නැත්නම් කොහොමද? ඔව් නෑ, මේක සමහර කට්ටිය වයර්ලස් කට්ටිය ඉල්ලනවා. සමහර මේ පොඩි තැන් වලට මීටර් 15 ක ඇතුළේ ඉල්ලපු කට්ටියට වයර්ලස් රේන්ජ් තියෙනවා. එහෙම මීටර් 100ක් මීටර් 200ක් වගේම ගහන කට්ටිය ඉන්න ඔෆිස් රූම්, බැංක් වල ඒ වගේ ෂොප්, රෙදි ෂොප් ඒ වගේම ගොඩක් ෂොප් තියෙනවනේ. ඒ වගේම කට්ටියට වයර්ඩ් කැමරාස් තියෙනවා. ඇනලොග්. මේකට 2 years warranty යනවා. මේක බ්‍රෑන්ඩ් එක වෙන iTech යන්නේ. 2 years warranty brand iTech එකෙන් අපි යන්නේ. අනිත් එක මේ ඩුවල් ලයිට් කැමරා. මේකේ නයිට් විෂන් තියෙනවා. සාමාන්‍ය රේට දවල්ට වගේ හොඳටම පේනවා. බ්ලැක් ඇන්ඩ් වයිට් ඕන නම් බ්ලැක් ඇන්ඩ් වයිට් බලන්න පුළුවන්. කතා කරන්නත් පුළුවන්, කතා කරන එක අහන්න ඔප්ෂන් උත් තියෙනවා. ඒවත් තියෙනවා. එතකොට මේකේ ස්ටාර්ටින් ප්‍රයිස් කොහොමද මේ වයර්ඩ් කැමරා වල? මේක ඇවිල්ලා සාමාන්‍ය 3100 ගාන ඉඳලා අපි ස්ටාර්ට් කරනවා. ඒක එකම පීස් එක. ඒ කියන්නේ 2 MB 25 meter තියෙනවා. ඒ වගේම 40 meter ඉල්ලපු කට්ටියට 40 meter තියෙනවා. ඊට වඩා ක්වොලිටි ඉල්ලපු කට්ටියට ඉතින් 5 MB තියෙනවා. හරි. ඔන්න ඉතින් ඒ වගේ ඔයාගේ අවශ්‍යතාවය මොකද්ද? ඒ අවශ්‍යතාවයට හරියන. කැමරාස් මෙතනින් මිලදී ගන්න පුළුවන් iTech brand එකේ. Wi-Fi ඉල්ලපු කට්ටියට Wi-Fi දෙනවා. ඒ වගේම සමහර කට්ටිය Wi-Fi නෑනේ ගෙදර හැමෝම. ඒ නිසා SIM camera අපිට තියෙනවා. සාමාන්‍ය SIM එකේ පාවිච්චි කරපු සිංගල් කැමරාස් තියෙනවා, ඩුවල් කැමරා තියෙනවා, ට්‍රිපල් ඉල්ලපු කට්ටියට ට්‍රිපල් කැමරා තියෙනවා. අපි ඒක ගැන කියමු ඒ කැමරා කොහොමද රේන්ජ් එක කියලා. ඔව්, මේක ඇවිල්ලා සාමාන්‍ය 4G single කැමරාව. මේවා ඉන්ඩෝර්ද අවුට්ඩෝර්ද? මේක අවුට්ඩෝර් ඉන්ඩෝර් පාවිච්චි කරනවා, දෙකම පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක අවුට්ඩෝර් බය නැතුව ගහන්න පුළුවන්. ෆුල් වෝටර්ප්‍රූෆ් යන්නේ. අනිත් එක 2 years warranty තියෙනවා. ඊට අමතරව මේක ෆීචර්ස් ටික ගත්තොත් නයිට් විෂන් තියෙනවා, two way audio තියෙනවා, හියුමන් ඩිටෙක්ෂන් තියෙනවා, මෝෂන් තියෙනවා, ඒ ඕන ඔප්ෂන් තියෙනවා. අනිත් එක ස්පෙෂල් තමයි ඕන පැත්තකට කරකවන්න පුළුවන්. වටේටම කරකවන්න පුළුවන් මේ කැම් එක. ඒ වගේම ඩබල් ඉල්ලපු කට්ටියට ඩබල් ලයිට්ස් තියෙනවා. මේ බලන්න පුළුවන් ඩබල් කැමරාව. මේක 4G double SIM එක දාලා ඕන SIM එක දාලා ලෝකේ ඕන තැනක ඉඳලා බලන්න පුළුවන්. බලන්න පුළුවන්. ඒ වගේම ට්‍රිපල් ඉල්ලපු කට්ටියට ට්‍රිපල් තියෙනවා. ඒ කියන්නේ ප්ලේසස් ප්ලේසස් තුනක් කවර්. උඩ තියෙන කැමරාව රොටේෂන් කරන්නත් පුළුවන් මැනුවලි. පල්ලෙහා තියෙන කැමරාව ඔටෝ ට්‍රැකින් කරගන්නත් පුළුවන්. ඒ නිසා ඔයාට වටේටම කවර් වෙනවා. මේක ඇවිල්ලා රුපියල් 6990 ඉඳලා අපිට පර්චේස් කරන්න පුළුවන්. හරි, අපිට කියන්න දැන් සාමාන්‍ය 4G camera එකක් ගන්නවා නම් ඔයාලගේ ස්ටාර්ටින් ප්‍රයිස් කොහොමද? රුපියල් 3990 ඉඳලා යන්නේ. මෙතන තියෙනවා වෙනස් විදිහේ කැමරා එකක්. සෝලාර් කැමරා. ඔව්. ඒක ගැනත් කියමු. තව එකක් ඇවිල්ලා මේක සෝලාර් ICC dual. ඒ ගොඩක් කට්ටිය මේ ඉල්ලනවා කරන්ට් එක නැති තැනකට කොහොමද හයි කරන්නේ කියලා. ඒ කට්ටියට තමයි අපි සෝලාර් කැමරා ගෙනලා තියෙනවා. මේ බලන්න පුළුවන් සෝලාර් කැමරා එකේ ඒ ෆීචර්ස් ටික තියෙනවා, රොටේෂන්, නයිට් විෂන් ඔක්කොම තියෙනවා. ඒක හොඳ බැටරි බෑකප් තියෙන සෝලාර් කැමරා තමයි මේ අපි ගෙනලා තියෙනවා iTech brand එකේ. සෝලාර් එකේ ට්‍රිපල් ඩුවල් දෙකම තියෙනවා. අපිට 11990 ඉඳලා පර්චේස් කරන්න පුළුවන්. CCTV මේ කැමරා ගැන කතා කරොත් එහෙම. දැන් මේක ෆික්ස් කරන පාර්ට් එක ගත්තොත් එහෙම අමාරුද? තමන්ට කරගන්න පුළුවන් කොහොමද? මේ කියන්නේ තමන්ට කරගන්න පුළුවන් විදිහට තමයි එහෙම ඔක්කොම සෙටප් කරලා තියෙන්නේ. සමහර කට්ටියට දන්නේ නැති කට්ටියට අපි ආෆ්ටර් සර්විස් එකක් දෙනවා. ඒක අපි ගොඩක් මේ ටෙක්නීෂියන්ස්ලා ඉන්නවා වෙනම. ඒකට කෝල් කරලා අහලා කතා කරන්න පුළුවන්. නැත්නම් ඉන්ස්ටලේෂන් කරගන්න විදිය අපි සෙටප් එකක් තියෙනවා වෙනම. ඊට අමතරව මෙයාලගේ මේන්ම යන පැකේජ් එකක් තියෙනවා. අපි ඒ පැකේජ් එක ගැන කිව්වොත් පැකේජ් එකක් නෙවෙයි පැකේජ් දෙකක් තියෙනවා. අපි එකක් ගැන කතා කරමු. අපිට කියන්නකෝ මේ පැකේජ් එක ගැන. ඔව්, අපේ පැකේජ් එක ස්පෙෂල් තමයි මං කලින් කියපු වගේම වයර්ඩ් ඉල්ලපු කට්ටියට වයර්ඩ් පැකේජ් එක ගෙනලා තියෙනවා. ඒ වගේම වයර්ලස් ඉල්ලපු කට්ටියට වයර්ලස් පැකේජ් තියෙනවා. අර කැමරා මේ තුනක් ගත්තොත් එහෙම කැමරා තුනක් හම්බ වෙනවා. මේ බලන්න පුළුවන් iTech brand එක තමයි හම්බ වෙන්නේ. නෝමල් බ්‍රෑන්ඩ් නෙමෙයි. 2 years warranty තියෙනවා iTech brand එකේ. අනිත් එක මේකට හම්බ වෙනවා මේ 4 channel 2 MB DVR එකක් iTech brand එක තමයි. ඊට අමතරව ඔයාට පවර් සප්ලයි හතරක් හම්බ වෙනවා. කැමරා හතරක් ගත්තොත් කැමරා හතරයි. මේ පවර් සප්ලයි හතරක් හම්බ වෙනවා. කැමරා දෙකක් ගත්තොත් පවර් සප්ලයි දෙකක් හම්බ වෙනවා. ඔව්. එතකොට සාමාන්‍ය කැමරා දෙකක් යන පැකේජ් එක කොහොමද ප්‍රයිස් එක වෙන්නේ? රුපියල් 19950 ඉඳලා තියෙනවා. අවශ්‍ය වෙන වයර් ගන්නවා නම් කොහොමද පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවද කොහොමද? ඔව්, අපි පැකේජ් වලට ඉන්ක්ලූඩ් කරනවා. සාමාන්‍ය Cat 6 ඉල්ලපු අයට Cat 6 තියෙනවා. 3C2 ඉල්ලපු අයට 3C2 ඉල්ල. වැඩි විස්තර දැනගන්න පුළුවන් මෙයාලට කතා කරලා එහෙම නැත්නම් මේ ස්ටෝර් එක විසිට් කරලා. ඔව්, මේ පැකේජ් එක ඇවිල්ලා වයර්ලස් ඉල්ලපු කට්ටියට වයර්ලස් පැකේජ් එක. සාමාන්‍ය ස්මාර්ට් සිස්ටම් එක තමයි මේක. සාමාන්‍ය කැමරාව මේ මීටර් 15 ක ඉඳලා හයි කරගන්නවා නම් වයර් මොකුත් නැතුව ලේසි විදියට හයි කරගන්න පුළුවන්, තනියම හයි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තව සිස්ටම් එකක් තියෙනවා NVR එකේ ඩිස්ප්ලේ එක. සමහර ගොඩක් කට්ටිය NVR එන්නේ ඩිස්ප්ලේ නැතුවනේ. අපිට දැන් අලුත් ප්‍රොඩක්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ ඩිස්ප්ලේ NVR එක. ඒකත් ඔයාලට ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. සාමාන්‍ය කැමරා දෙක පැකේජ් එක. රුපියල් 20000 ගාන ඉඳලා පටන් ගන්නවා පැකේජ් එක. හાર્ඩ් ඩිස්ක් හම්බ වෙනවා. ඒ වගේම කැමරා දෙකක් ඉල්ලපුවාට කැමරා දෙක පැකේජ් තියෙනවා. මේ ඩිස්ප්ලේ මේ NVR display එකට සාමාන්‍ය කැමරා 10ක් විතර එඩ් කරගන්න පුළුවන්. එඩ් කරන්න පුළුවන්. පානදුර අවට ඉන්නවා නම් මේ ලොකේෂන් එක විසිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාලගේ තව බ්‍රාන්චස් තියෙනවා පිටකොටුව කොට්ටාව. එහෙම නැත්නම් වෙන පැත්තක හිටියොත් එහෙම මේ කැමරා එකක් පර්චේස් කරන්න මේ ස්ටෝර් එකට එන්න ඕනද? දුර ඉන්න අයලට කෑෂ් ඔන් ඩෙලිවරි one day කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාවේ ඕන තැනකට? ඔව්, ලංකාවේ ඕන තැනකට. එක දවසින් ඩෙලිවර් කරනවා. දවසින් පුළුවන්. එතකොට ඔයාලගේ අයිටම්ස් එහෙම දැනගන්න පුළුවන් ඔයාලගේ Facebook page හරහා. ඔව්, pages හරහා. ඔන්න මෙයාලගේ pages හරහා ඒවා දැනගන්න පුළුවන්. ඔයාලට ඕන කැමරාව ඒ page එකේ තියෙනවා නම් අනිවාර්යෙන් අපි නම්බර්ස් දානවා. ඒ නම්බර් එකට කෝල් කරලා දවසක් ඇතුළත ඔයාගේ ළඟට මේ කැමරාව ගෙන්න ගන්න පුළුවන්. TechPal CCTV එකට ආවොත් එහෙම CCTV විතරක් නෙමෙයි. මෙයාලගේ ස්මාර්ට් සිකියුරිටි සිස්ටම් උත් තියෙනවා. ඒ ගැනත් කියමු. CCTV camera අමතරව GPS tracker, ඒ වගේම එන්ජින් එක GPS tracker, ඔයාලට බලන්න පුළුවන් වාහනයකට හයි කරගන්න GPS tracker. අනිත් එක වෙහිකල් එක කවුරු හරි අරගෙන ගියත් එහෙම වෙහිකල් ගෙදර ඉඳලා එන්ජින් එක ඔෆ් කරන්න පුළුවන් සිස්ටම් එකක් තියෙනවා ස්මාර්ට් එක. එන්ජින් කාර් GPS කියලා එකක්. අපිට කියන්නේ මේකේ ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? මේක ඇවිල්ලා රුපියල් 5290 විතර තියෙනවා. 5290ට වාහනේ පරිස්සම් කරගන්න පුළුවන්. පුළුවන්. මේකෙන් මොකද වෙන්නේ? මේක ඇවිල්ලා ඔයා යන යන තියෙන ඔක්කොම හොයාගන්න පුළුවන් නේ කොහොමද GPS එකේ වාහනේ ලයිට් කරලා. ඔන්න ලොකේෂන් එක හොයාගන්න පුළුවන්. ඔව්, ලොකේෂන් එක හොයාගන්න පුළුවන්. මේක ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? මේක ඇවිල්ලා 4990 දෙනා තියෙනවා. ඊට අමතරව මේක බලන්න පුළුවන්, මේක තමයි ස්මාර්ට් ගරාජ් කොන්ට්‍රෝල් එක. සාමාන්‍ය රෝලර් කේට් මොඩල් එකට ඔයාට ස්මාර්ට් ටයිප් මොබයිල් ෆෝන් එක හරහා ගරාජ් එක ඕපන් කරන්න වාහන මේ ක්ලෝස් කරන්න පුළුවන්. ස්මාර්ට් ටයිප් එකට. මොබයිල් ෆෝන් එකට කනෙක්ට් කරගන්න විතරයි තියෙන්නේ. ප්‍රයිස් එක කොහොමද? මේක ඇවිල්ලා රුපියල් 4950 කියන්නේ ලංකාවේ මේ ප්‍රයිස් එකට අඩුම ප්‍රයිස් එකට අපි විතරයි දෙන්නේ. හරි, මට කියන්න මේවටත් වොරන්ටි හම්බ වෙනවා. වොරන්ටි හම්බ වෙනවා. මේ හැම එකටම වොරන්ටි හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි ඩිස්කවුන්ට් උත් හම්බ වෙනවා. ටච් ස්විච් කියලා තියෙනවා. මේක ඇවිල්ලා ඔව්, මේක ඇවිල්ලා ස්මාර්ට් ස්විච් කියන්නේ ඔයා මෙහෙ රටේ හරි වෙන රට හරි ගියත් හරි මොබයිල් ෆෝන් එක හරහා ඔයාගේ ගෙදර තියෙන ලයිට් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන් සිස්ටම් තමයි මේ ස්මාර්ට් ස්විච් කියන්නේ. මේක ඇවිල්ලා 1 gang 2 gang 3 gang කියලා තියෙනවා. ඔයාට කැමති මේ ස්විචස් ගන්න පුළුවන්. සාමාන්‍ය 2800 ගාන ඉඳලා 2500 ගාන ඉඳලා ගන්න පුළුවන්. ඔයාලගේ මේ ස්ටෝර් එකට ආවොත් එහෙම මේ TV ගන්නත් පුළුවන්ද? පුළුවන්. බලන්න පුළුවන් මේක තියෙන්නේ අඟල් 20 ඉංච් TV එක. ඒ කියන්නේ අඟල් 20 විතර දෙන්නේ? නෑ, අඟල් 30ක් තියෙනවා. සාමාන්‍ය මේ ඔයාට අඟල් 20 එක ඇවිල්ලා මේක ස්පෙෂල් තමයි මොනිටර් වගේම යූස් කරන්නත් පුළුවන්, TV බලන්න පුළුවන්. සාමාන්‍ය PEO TV, dish TV බලලා ස්මාර්ට් ටයිප් එක බලන්න ගන්නත් පුළුවන්. හරි, ඒ විතරක් නෙමෙයි ඔයාට ඔයාගේ කැමරා සිස්ටම් එකට මොනිටර් එකක් විදිහටත් මේ යූස් කරන්න පුළුවන්. ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? ප්‍රයිස් එක ඇවිල්ලා ඔයාලට ගන්න පුළුවන් රුපියල් 13950 ඉඳලා අපිට ගෙන ගන්න පුළුවන්. ඔන්න ඒ විතරක් නෙමෙයි මිනි කැමරාසුත් මෙයාලගෙන් මිලදී ගන්න පුළුවන්. මේක Wi-Fi මිනි කැමරාව, මේක 4G මිනි කැමරාව. ස්පෙෂල් එක තමා මේක චාර්ජ් කරාට පස්සේ බැටරි බෑකප් එකක් තියෙනවා, මේ පහක් පාවිච්චි කරන්න පුළුවන් බැටරි බෑකප් එක. Wi-Fi එක ඇවිල්ලා රුපියල් 4950 ඉඳලා අපිට කරගන්න පුළුවන්. 4G එක ඇවිල්ලා රුපියල් 7990 ඉඳලා තියෙනවා අපි ගාව. ඔයාලගෙන් කැමරා එකක් නැත්තම් මෙතන තියෙන අයිටම් එකක් පර්චේස් කරනකොට සාමාන්‍යයෙන් ආෆ්ටර් සර්විස් එකක් තියෙනවා. පොඩ්ඩක් ඒකත් දැනගන්න කැමති වෙයි. ඔව්, ගොඩක් කට්ටිය අපිට ගන්න හේතුව තමයි ආෆ්ටර් සර්විස් එක. ඒ කියන්නේ බෙස්ට් සර්විස් එකක් අපි දෙන්නේ. සාමාන්‍ය සති එකේ තුල මොන හරි කැමරා අපි ඕඩර් එකක් අරගෙන නැත්තම් කෑෂ් ඔන් ඩෙලිවරි අරගෙන මේ ෆෝල්ට් එක වුණත් එහෙම අපි 1 to 1 replacement කරනවා. අවුරුද්දක් අරගෙන අවුරුදු දෙකක් ගිහිල්ලා. හැබැයි කැමරා එක මොන හරි ෆෝල්ට් වුණත් අනිත් කට්ටිය වගේම අපි ගණන් අරන් නැතුව ඉන්නේ. සාමාන්‍ය අපිට කෙලින්ම කෝල් කරලා අපිට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාලට කියලා රිපෙයාර් කරගන්න පුළුවන්. පුළුවන්. 2 years warranty එක තුළ වුණත් අපි ඔක්කොම නොමිලේ හදලා එවනවා. ඊට අමතරව මෙයාලගෙන් ඇක්සසරීස් මිලදී ගන්න පුළුවන්. ඔව්, අපි ගාව තියෙනවා ගොඩක් ඇක්සසරීස් තියෙනවා. බලන්න පුළුවන් HDMI cables item තියෙනවා. සාමාන්‍ය මීටර් 5ක් තියෙනවා, 10ක් තියෙනවා. ඒ වගේම මීටර් 30ක් කට්ටිය 30ක් තියෙනවා. අනිත් එක VGA cable තියෙනවා. ගොඩක් කට්ටිය VGA cable ඉල්ලනවා. HDMI cable එක කොහොමද ප්‍රයිස් එක පටන් ගන්නේ? 650 ඉඳලා පටන් ගන්නවා. VGA cable එක ඒ ගානම ගන්න පුළුවන්. තව තියෙනවා ඔයාලට බලන්න පුළුවන් USB printers cable තියෙනවා. ඒ වගේම extender items තියෙනවා. ඒ වගේම මේ type 2C USB hub තියෙනවා. ඒ වගේම ගොඩක් accessory items තියෙනවා බොස්. ගෙදරට අවශ්‍ය කරන CCTV සම්බන්ධ විතරක් නෙමෙයි. CCTV සම්බන්ධ බිස්නස් එකක් වගේ කරනවා නම් ඒ කට්ටියටත් ඔයාලගෙන් මේ අයිටම්ස් මිලදී ගන්න පුළුවන්. අපි සාමාන්‍ය ඩිරෙක්ට් ඉම්පෝටර්ස් නානේ. ඒ නිසා අපි හෝල්සේල් එකේ මිලදී ගන්න පුළුවන් අපි ගාව. එතකොට ප්‍රයිස් එක වෙනස් වෙනවා. ඔව්, ඒ කියන්නේ හෝල්සේල් කරපු කට්ටියට හෝල්සේල් ප්‍රයිස් එකෙන් දෙන්නේ. බෙස්ට් ප්‍රයිස් එක දෙනවා. බෙස්ට්ම ප්‍රයිස් එකට දෙන්නේ. ලංකාවේ බෙස්ට්ම අඩුම ප්‍රයිස් එකට දෙන්නේ. අපි එහෙනම් හිතනවා ඔයාලට අදහසක් එන්න ඇති කියලා. අදත් මේ කරපු වීඩියෝ එකත් එක්ක ඔයාලට අවශ්‍ය කරන අයිටම්ස් නැත්නම් ඔයා බිස්නස් එකක් වගේ කරනවා නම් ඒ හා සම්බන්ධ අවශ්‍ය කරන CCTV items, security system ඒ සම්බන්ධව අදහසක් එන්න ඇති කියලා හිතනවා. මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ජය වේවා.